මම හැම වෙලාවෙම කියන්නේ බෝල් ෆිල්ම් යූස් කරන්න. එතකොට කිසි ගැටලුවක් නැහැ. මොන රෙද්ද මාරු වුණාට අවුලක් වෙන්නේ නැහැ. මොකද අපි ඇදෙන රෙද්දක් පාවිච්චි කරොත් එහෙම එතකොට මහනවා නම් එතකොට ඉන්දිකටු සැරින් සැරේ මාරු කරන්න ඕනේ නැහැ. බෝල් පොයින්ට් එකම මහුවාම ඕන රෙද්දක් මැහෙනවා. DB පාවිච්චි කරන්න ඕනේ. එතකොට දැන් මේ බෝල් පොයින්ට් එකක් ඝනකම දේවල් මහනවා අපිට 16 හරි 18 හරි දාන්න පුළුවන්. ඒ අදාළ මැෂින් එකේ නීඩල් බාර් එකේ ඉන්දිකටුව හයි කරන බාර් එක මාරු කරලා නැත්නම් අපිට දාන්න පුළුවන් DB 18 සයිස් එක වෙනකන් විතරයි. ඒ කියන්නේ අපි හිතමු අපි ලොකු ඝනකම එකක් මහන්න ඕනේ කියලා. එතකොට අපිට ඒකට 21 ඉන්දිකටුවක් දාන්න ඕනේ. සයිස් 21 ඉන්දිකටුවක් දාන්න ඕනේ. සයිස් එක 21 ඉන්දිකටුවක් දාන්න බෑ හේතුව අපේ මැෂින් එකේ තියෙන නීඩල් බාර් එකට 18ට වඩා මහත ඉන්දිකටුවක් දාන්න බෑ. ඒක වෙන්නේ මේ DB කියන මාදිලියේ හීනි. එතකොට මේ DB කියන මාදිලියේ තියෙනවා උඩ කොටස මහතර හදපෙක්. එතකොට එතනදි කිසි ගැටලුවක් නැහැ. මේක පටලවා ගන්න එපා. ඒ DP බාර් එකක් නා. ඒ කියන්නේ සිදුර ලොකු එකක් නා DP 18න් උඩට තියෙන ඉන්දිකටු සයිස් වල මේ උඩ කොටස මහතයි. එතකොට DP දාන්නත් පුළුවන්. ඊට DB දාන්නත් පුළුවන්. නීඩල් කර්ව් එක සහ නීඩල් I එක තියෙන තැන සමානයි. ඉන්දිකටුවේ තියෙන අනිත් දේවල් වෙනස් වුණාට පොඩි පොඩි සුළු වෙනස්කම් තියෙන්නේ. ඒක නිසා කිසිම ගැටලුවකට මහන්න පුළුවන්. ඔබේ මැෂින් එක DP නීඩල් බාර් එකක් එක්ක ෆැක්ටරි එකකින්ම හයි කරලා ආව මැෂින් එකක් නම් පස්සේ DP නීඩල් බාර් එක හයි කරා නම් එතකොට මැෂින් එක ඇවිල්ලා තියෙන්නේ DP ඉන්දිකටුත් දාන්න පුළුවන් 18ට වඩා ලොකු ඉන්දිකටු දාන්නත් පුළුවන්. නමුත් ගොඩාක් වෙලාවට එන මැෂින් වල එන්නේ DB. එතකොට අපිට ගැටලුවක් එනවා. ඝනකම දේවල් මහන්න ගියාම ලොකු දේවල් දාන්න ඕනේ. එතකොට අපි මොකද කරන්නේ කියලා. ඕක සංකීර්ණ කරගන්න එපා. හැම වෙලෙම ගිහිල්ලා ඉන්දිකටු ගන්නකොට try කරන්න හැම වෙලෙම අපි සාමාන්‍යයෙන් මහන හැම දෙයකම 16 හෝ 14 size එක හරි බෝල් පොයින්ට්ද කියලා Bද කියලා බලන්න ඒක ගන්න. ඊට පස්සේ ඝනකම දේවල් මහන්න ගියාම 18 නෙමෙයි අපිට දාන්න ඕනේ 21. එතකොට දාන්න බෑ 21 ඉන්දිකටු DB 21 කියලා ගහලා තියෙන ඉන්දිකටු. DB ඉන්දිකටු වලම තියෙනවා මේ උඩ කඳ මහත නැති හීනියම. ඒක හොයාගන්න පුළුවන් වුණොත් කිසිම ගැටලුවක් නැහැ. 21 වුණත් දාන්න පුළුවන් උඩ කඳ හීනි නිසා. නමුත් ගොඩක් වෙලාවට ඒක නෑ මාකට් එකේ. ඉල්ලුම අඩු හින්දා කවුරුත් ගෙන්නන්නේ නෑ. ඉල්ලුම අඩු වෙලා තියෙන කවුරුත් දන්නේ නැති නිසා කවුරුත් කියන්නේ නෑ නේ. පොත් තේරුම් කරලා දෙන්නෙත් නෑ කියන්නෙත් නෑ. උමනාව ඇත්ත තමන්ට පර්සනල් යූස් කරන්න ගෙන්න ගන්නවා. ෆැක්ටරි වලට එහෙම එක් කරනවා. නමුත් මාකට් එකේ ගන්න නෑ. එතකොට නීඩල් බාර් මාරු කරලා නැත්නම් මැෂින් එක ආවේ DP බාර් එකක් නෙමෙයි නම් අපිට පාවිච්චි කරන්න වෙන්නේ DB බෝල් පොයින්ට් ඉදිකටු ගන්න සයිස් 18න් එහාට පාවිච්චි කරන්න බෑ. ඔබට බැරි වෙලා හරි වෙනද පොලේ තිබිලා DB උඩ කඳ හීනිදි කට්ටක් හම්බුනොත් යූස් කරන්න පුළුවන්.